වේදිකාව පුංචි තිරය සහ මේ සිනමාව කියන කලා ශේත්‍රයන් තුළ ලංකාවේ ඉතා විශිෂ්ට මේ භූමිකාවක් ඉටු කරන කලාකරුවෙක් හමු වෙන්න තමයි අපි අද ඇවිල්ලා තියෙන්නේ. VOC YouTube නාලිකාවට එකතු වෙන මේ විශිෂ්ටය තමයි පරාක්‍රම නිරියල්ලයන්. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔබතුමා. මම කැමතියි ඔබතුමාගේ අතීතයට යන්න. අපි රත්නපුරෙන් කතාව පටන් ගන්නේ අපේ පාඩකයන්ට දැනගන්න. මගේ උපංගම රත්නපුරේ නිරියල්ල. නමුත් මම ඒ ජීවත් වුණේ නැහැ. මේ වයස අවුරුදු එකමාරදී මගේ අම්මා නැතේ වුණා. මොකද අපේ පවුලේ දරු අම්මා ඒ අම්මට දරුවෝ හිටියා 7 දෙනෙක්. මම 6 වෙනියා. මම අවුරුදු එකමාරදී අම්මා නැතේ වුණා. ඊට පස්සේ මම හැදුනේ අපේ අම්මගේ අම්මා ඒ කියන්නේ ආච්චිගේ මල්ලි කෙනෙක් ගාව දෙවුල පිටියේ කෙහෙල්ලල්ලේ. මොකද ඒ 100ට එයා මේ අම්මගේ මරණයට යන්න බැරි වෙලා අදවස් දානේ දවසේ තමයි ගිහින් තියෙන්නේ. ගියාම මේ එදා අදවස් දානේ දවසේ ඒ දරුවෝ 7 දෙනා හදාගන්න නෑදෑයෝ තමයි බෙදාගත්තේ. පුංචි අම්මා එතන ගියාම අපේ ආච්චි ආච්චිගේ මල්ලි ආච්චිගේ නංගි ඒ විදිහට මේ දරුවෝ ටික අරගෙන ගෙදලා හදාගත්තා. එක අයියා කෙනෙක් විතරයි නිරියල්ල ඉතුරුනේ තාත්තා ගාව. තාත්තා සාමාන්‍යයෙන් ඒ ප්‍රභූරෙක් කිව්වට අර ඉංග්‍රීසි ආණ්ඩුවේ අවසාන කාලේ මේ තාත්තා රටේ මාත්තේ අවසාන කාලේ ගොල්ලන්ට ඉතින් අර අර තිබිච්චි මේ තැන නැතුව ගියාම ඒ ගෞරවය ඒ මේ නැතුව ගියාම ඊට පස්සේ එයා සාමාන්‍ය මනුස්සයෙක් බවට පත් වෙනවනේ. එකම අම්මගේ මරණයෙන් පස්සේ එයා බොහොම මේ නිදහස් මනුස්සයෙක් වෙනවා. තව අනිත් එක තමයි එයා මේ සබරගම නැටුම් ගැන ඒ කියන්නේ මේ එයා මේ රටේ මාත්‍ය හැටියට මෙන්න කෝර්ලේ මාත්‍ය හැටියට ඉන්න කාලේ සබරගම නැටුම් කලාව දියුණු කරන්න වැඩ කරලා තියෙනවා. ඔර්ම සබරගම නැටුම් අනුබණ්ඩලේ මේ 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 සමාජිකයෙකුත් නමුතර ඒ තාත්තගේ ඇසුරින්ද මට ඉතින් කලාව ගැන ආභාෂය ආවයි කියලා කියන්නත් බෑ. ජානවලින් ආවද කියලා කියන්නත් බෑ. නමුත් ඉස්කෝලේදී මුන් මමගේ දෙවුලපිටියේ ආසනේ හුණුමුල්ල කියලා ගමන් හුණුමුල්ලේ මේ මේ මධ්‍යම විද්‍යාලයට. ඒ මධ්‍යම විද්‍යාලයේ DSN එක මන්තේ ඉස්සෙල්ලා පටන් ගත්ත විශ්වවිද්‍යාල කීපෙන් එකක්. ඉතින් මේ මේ එකසම් ඒ කාලේ සෑහෙන දියුණු ඉස්කෝලයක්. ඒ මධ්‍යම විද්‍යාලේ තමයි මම මේ 6 පන්තියේ ඉඳන් ඉගෙන ගත්තේ. ඊට කලින් උණුමුල්ලෙම තියෙනවා කනිෂ්ඨ විද්‍යාලයක්. 5 පන්තිය දක්වා ඒ කනිෂ්ඨ විද්‍යාලයේ මම ඉගෙන ගත්තේ. ඉතින් මේ ඒ ඉස්කෝලේ යන කාලේ මම සංගීතය මගේ විෂයක් වෙලා තිබුණාට මට ඉතින් සින්දු කියන්න ඉතින් ඒ කාලේ හැකියාව තිබුණා. නමුත් මේ ඒවත් දිනුනේ නැහැ වැඩිපුර අවධානයෙන්. දැන් දරුවෙක් අම්මා තාත්තා නැතුව වෙනින්තනක හැදෙනකොට ඒ මේ තිබෙන වෙනස්කම් මට තිබුණා. හරිම මේ කියන්නේ ඒ ඒ කාලේ හරි පීඩනයක් තිබුණා. ඉගෙන ගන්න පවා මේ තිබෙන පාඩම් කරන්න පවා තියෙන අවකාශ අඩු තත්ත්වයක් ඇටේ තමයි මම. ඒ සුන්දර ළම කාලයක් නෙවෙයි මේ. ඔව්. ඉතින් මේ ඇත්තට කොටිම කිව්වොත් ඉතින් ගෙදර හරක බාන බලන එක ගෙදර අතපත ගන්න එක බලම් පියන් හොදන එක පවා මම කරේ වැඩ කාලයක් විදිහට. ඉතින් මේ ඇත්තට විභාගයේ අන්ත මොහොම ගිහිල්ලා අන්තිමට ඒ ලෙවල් විභාගයේ දවස්වල වුණත් මට සැනසෙල්ල තිබුණේ නැහැ පාඩම් කරන්න. එහෙම නමුත් මම මේ අර මගේ දක්ෂතා නිසා මම ඕ ලෙවල් විභාගේ පාස් වුණා. ඊට පස්සේ ඒ ලෙවල් කළා, ඒ ලෙවල් ෆේල් වුණා. ඊට පස්සේ නමුත් මගේ ඥාතියෙක් කොහමරි ඒ පවුලේම අපි නෑදෑයෝනේ ඥාතියෙක්
මගේ තත්ත්වය මගේ මොකක් හරි විශේෂයක් දැකලා මාව එක්ක ගියා මේ බොර්ලස්කමුට. ගිහිනා සුනේත්‍රා දේවි මේ පිරිවෙනේ මම දෙවෙනි පාර ඒ ලෙවල් ගන්න වුණා. ඒ කාලෙම මට චාන්ස් එකක් හම්බ වුණා මේ රාජභාෂා දෙපාර්තමේන්තුවේ මේ ෂෝට් ටයිම් ටයිපින් ඉගෙන ගන්න. ඉතින් රාජභාෂා දෙපාර්තමේන්තුව ඒ කාලෙ තිබුණේ රීඩ් ඩෙවලොප්මන්ට් ඔය විශ්වවිද්‍යාලයයි මේ පොල් කලිලේ අතර මේ ගොඩනැගිල්ලක. ඒ ගොඩනැගිල්ල තාම තියෙනවා දැන් රෝයල් කලිලේ ජයිති. මේ එතන ඔය මට මතකයි පීටර් පී අබේසේකර මහත්මය තමයි කාලේ රාජභාෂා කොමසාරිස් නන්ද දේව විජේසේකර මහත්තයට පස්සේ අපිට ෂෝට් ටයිම් ටයිපින් ඉගැන්වේ. කියන්නේ සිංහලින් කියන්නේ ලකු ලේඛනය සහ යතුරුවේණය ඉගැන්වේ. මේ ඒ යතුරුවේණය නිර්මාතෘ කියන්නේ ලෝරන්ස් ලකු ලේඛන ක්‍රමයේ නිර්මාතෘ ලෝරන්ස් පෙරේරා මහත්මයා මේ ඉගැන්වේ. ඒ කාලේ ඔය සිංහල භාෂාව රාජ්‍ය භාෂාව වෙලා තිබුණු කාලේ හුඟක් යතුරු ලේඛකයින්ට සිංහල ලකුණු යතුරු ලේඛකයින්ට දෙමළ යතුරු ලේඛකයින්ට මේ ලඝු ලේඛකයින්ට රස්සාවල් තිබුණා. ඒකෙන් තමයි නමුත් මම දෙවෙනි වතාවෙත් හරියට පාස්ුනේ නැහැ ඒ ලෙවල්. මොකද විශේෂ අවබෝධනේ මට තිබුණේ රැකියාව. ඒකෙන් තමයි මම ෂෝට් ටයිම් ටයිපින් වලට වැඩිපුර අවධානය යොමු කරා ඒ කාලේ. ගොඩාක් හෝමුත් තියෙනවනේ ඉරි කෑලි ගහන්න පිටු ගණන් ඒවා ලියන්න ඕනේ අත් අකුරු වෙන්න. ඉතින් මේ එකට යොමු වුණාම අනිත් මේ විෂයන් ඉගෙන ගන්න කාල වෙලාව හුඟක් අඩු වුණා. ඉතින් කොහොම ඒක ඉවරලා 1970 ඒ පන්තියට ගියේ 71. 71ම ඔය මේ 71 කැරල්ල ඉවර වෙලා මේ මාසේ වෙනකොට මට රැකියාවක් හම්බුණා. මුල්ම රැකියාව හම්බුණේ තාවකාලික යතුරු ලේඛක තනතුරක් විදුලි බල මණ්ඩලයේ කැන්නිතිස්ස පවර් ස්ටේෂන් එකේ ඔෆිස් එකේ. ඊට පස්සේ දවස් 3ක් එතන ඉඳලා පස්සේ මට හම්බුණා මේ යතුරු ලේඛකෙක් විදිහට තිරුමුණාමලේ නාවික හමුදාවේ සිවිල් ස්ටාෆ් එකේ. ඉතින් හිට ගියා. අතර මේ ගිය හරි නිදහස මට එතන ඉඳන් ලොකු නිදහසක් තිබුණා. ඉතින් මට දැන් ඔය එහෙ ගියාම මේ දැන් මම ටිකක් පෙළඹීමක් ඇති වෙලා තිබුණා. මේ කලාව උත්තේජනයක් ඇති වෙලා තිබුණා. පැපිලියන් සුනිත්‍ර දේවි ඉන්න කාලේ කලාව අංශයට විශේෂයෙන් කවි නවකතා කෙටි කතා සමඟ සාහිත්‍ය පිළිබඳව ඒ දන්නපු ගුරුවරු හරි උනන්දුවේ ප්‍රබල විදිහට ඒක ඊට ඒකට කාරණා විදිහට ඉගැන්වුවා. විශේෂයෙන් ඔය කෝ ආනන්ද හමුදුරු දැන් මේ ප්‍රංශේ ඉන්නේ කෝ ආනන්ද හමුදුරු කොංගදිනිය ආනන්ද හමුදුරු එදිරින් ගියාම ගැටුලාවි අබේස කියලා හමුදුරන් හිටියා. එතකොට බෙන්ලඟ වල විමලරත්න හමුදුරු. ඉතින් මේ ඒක මේ ඒකෙන්ද ඒ කවියට නවකතා කෙටි කතා කියවන්න ලොකු අවස්ථාවක් ඇති වුණා. අනිත් තව එකක් තිබුණා මම ඉස්කෝලේ යන කාලේ හොනුමුල්ලේ අපේම ඥාතියෙක් තව කැමරා එකක් තිබුණා. ඔව් එයා ලේක් හවුස් එකේ වාර්තාකාර ඒ පැත්තේ දිවුල පිටියේ. ඉතින් හැමදාම කැමරා එක උස්සගෙන මේ කැමරා එක බොක්ස් කැමරා එකක් මෙහෙම බලන මේකට මට ටිකක් ආසාවක් ඇති වුණා කැමරා එකට. එහෙම ඒකත් හිතේ තිබුණා. කොමරේ තිරුකුණාමලේ ගිහිල්ලා ඒ තිබිච්චි සභාවික පරිසරය මම හැමතැනම ඇවිදින්න ගියා. ඔය ආහාරක පැත්තේ කොනේ සුරන් වල රේ මේ ගුරස්සියදුවක් ගහනවද? ඔව්. ඉතින් මේ ඇවිදිනකොට මට කැමරා එකක අවශ්‍යතාවය දැනුණා. කැමරා එකක් ගත්තා. ෆෙස්ටිවල් ඇඩ්වාන්ස් අරගෙන රුපියල් 250කට අපේ මේ ඥාති පිටරට යන ඥාතියෙක්ගේ කැමරා එකක් ලාබෙට හම්බුණා මට රුපියල් 250කට බොලක්ස් මේ බ්‍රෝන් කැමරා එකක්. පොඩි බ්‍රෝන් කැමරා එකක්. බ්‍රෝන් කිව්වම ජර්මන් කැමරා එකක් ඒක හොඳයි ඒක පොඩි.
ඒක අරගෙන කියලා ඒක තිබුණා ෂටර් ස්පීඩ් සෙට් කරන්න පුළුවන්, පැතරින් ගියාම අපේචර් සෙට් කරන්න පුළුවන්, ඒක ගන්තිර ප්‍රමාණයකට. ඒකෙන් ෆොටෝස් ගත්තා. ඒතනින් ඇති වුණා මේකක් ඔය සිනමාව ගැන අරේ මෙහා දාරන්න. මොකද ඔය තරංගණයකේ රුපියල් පහට ටිකට් එක අරගෙන තරංගණයකේ ඔය ෆොරින් ෆෙස්ටිවල් තියෙනවා මේ කාලේ. තරංගණිකයන් තකරන් හොල් මේ චිත්‍රපටි සංස්ථාව තියෙනදන ඉස්සරහා ඕකෙ මේ ඒ කාලේ ෆෙස්ටිවල් තියෙනවා. එච් එක් ෆිල්ම් එතනින් ගියාම ඔය නිහාල් සිංහල මහත්තයලා ඉන්න කාලේ උතන ෆෙස්ටිවල් දාලා දුන්නා 750 රුපියලයි ටිකට් එක. රුපියල් පහ නෙමෙයි. ඒ මේ මේ ඕකේ ෆිල්ම් බැලුවා කොළඹ ඉන්න කාලේ. අරේ ගියාම ෆෙස්ටිවල් තියෙන දවස්වලට මම නිවාඩු දාගෙන කොළඹ ආවා. වීකෙන්ඩ් එකේ විශේෂයෙන් නාට්‍ය තියෙනකොට එහෙම ඒ ආසාව එහෙම ඇති වුණා. මට කැමරා එකෙන් වුණා, කැමරා එක වැඩිපුර ආධාරන්න ඕනේ කියලා ඒකෙන් සිනමාවට ඇප්‍රෝච් වෙන්න. මොකද ඒ කෝණ නිර්මාණය කියන එක වැදගත් කියන එක මට මේ මේ ඔය සංග්‍රහ රේමෙන් කොළඹින් අරගෙන ගිහිල්ලා කියවන සංග්‍රහ රේමේ ආදීන් මන්නේ මේ වුණා. ඒ අනුව 1972 මම කලාපෙල සිනමා පාඨමාල හැදෑරුවා. මේ කලාපෙලේ තිබෙ ඩීජීඑල් පෙරේරා මහත්මයා පටන් ගත්ත කලාපෙල, ඒකේ INA අවසන් තමයි ඒකේ කලාපෙල. මේ කියන්නේ මේ පාඨමාල අධ්‍යක්ෂ විදියට කටයුතු කරේ. මොකද ඒ උට ඩීජීඑල් පෙරේරා මහත්මයා පිටරට ගිහිල්ලා. නමුත් ඒ සමාන දෙකක ඒ පාඨමාලාව නිමවුඩු දාලා ආවේ. එතකොට හිටියේ වවුනියා 72 අවුරුද්දක් තිරිකුණාමලේ ඉඳලා මාරු වුණා වවුනියා උසාවියට. ඒ වැඩ තිබුණේ නැහැ. මේ මොකද සිංහල ලකුණු වැඩිපුර දෙමළින් වැඩ කරන්නේ. ඒකින්ද වැඩ තිබුණේ නැහැ. ඒකින්ද මම නිමාඩු ගන්නත් ලේසි වුණා. ඇවිල්ලා ඒ සුමාන දිගේ පාඨමාලාව අතරතුර හොඳ චිත්‍රපටි ගණනාවක් බලුවා. එඩිටින්ද එතනින් ගියාම පික්චර් හෝල්ස් වල වැඩ කරන විදිය, ස්ටුඩියෝ එකේ මේවා ඩිවලොප් වෙන විදිය, ඉතින් ගිහිල්ලා කරලා සරද චිත්‍රාගාරයේම ඒක ඩිවලොප් වෙන විජේ චිත්‍රාගාරය ඕවා එක්ක ගිහිල්ලා පෙන්නුවා. එඩිටින් ගැන ඉගෙනුවා ඒ සමාන දෙකට. හැමදාම ආවස හොඳම චිත්‍රපටියක් ඔය චෙක් ෆිල්ම්, දැන් ගියාම ඇමරිකන් කැනේඩියන් ෆිල්ම්, ඔය ලංකම් පොලන්ත ෆිල්ම්, ඒ වගේවා ගොඩාක් මේ බලන්න හම්බුණා. එක්ස්පෙරිමෙන්ටල් ෆිල්ම් සමහර ෂෝට් ෆිල්ම්ස් වගේවා. ඉතින් මේ මේ මම ඇත්තටම ආපහු ගියාම මට දෙන කොහොමරි කෙටි චිත්‍රපටියක් කරන්න. එතකොට මට ඐඩියා එක ආවේ, ඉස්සෙල්ලාම කෙටි චිත්‍රපටිය ඐඩියා එක ආවේ ඔය ත්‍රිකුණාමලේ නාවික හමුදාවේ ඉන්න කාලේ. නාවික හමුදාවේ ඒ අංගනේ හරි විශාලයි. මම දන්නේ කොච්චරද කියලා මේ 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 අක්කර 7000ක විතර විශාල කැම් පැත්තෙම මූදෙන් වට වෙච්ච ඒවා තියෙනවා. කඳු වැටි මූදුර පැත්තට යන ඒ කඳු වැටි වල කෙරවල වල ගයින් පොයින්ට්ස් තිබුණා. තුවක්කු තිබුණා, කාළු තුවක්කු අත්හැරලා දාපු තුවක්කු. මොකද අර මේ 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 ඉංග්‍රීසි ජාතිකයෝ දැන් යනකොට රොයල් නේවි එක ට්‍රාන්ස් කරලා යනකොට අර ඒක යුද්ධ කාලේ අටෝක්කුව කියලා තමයි කියන්නේ ඒවා. හැම පැත්තෙම තිබුණා ඒවා. හරි. ඒවා හරි ලස්සන ඉදිරි වාඩි වෙලා කියලා ඔපරේට් කරන්න පුළුවන්. අපි වාඩි වෙලා කරගෝනකොට මේ කැරකෙන උඩට ඉස්සෙනවා අර මේ තිබුණා. මට මේ තිබුණා මේ නිහඬ ගන් පොයින්ට්ස් මේ මේව තුව කාල තුවක්කෝ පාවිච්චි කරලා කෙටි චිත්‍රපටයක් කරන්න. මොකද කුරුල්ලෝ ඉගිල්ලෙනවා, මූදේ රැළ ගන්නවා කරනවා. මේක ස්වභාවික මේවාකේ. මේක තියෙන එක මෙතන හඬ යුද්ධයක හඬ නිර්මාණය කරලා කෙටි චිත්‍රපටයක් කරන පරිසරය වෙන කරලා. එහෙම මේ අදාත ස්ක්‍රිප්ට් එක ලැබෙනමුත් ඔක කරන්න හම්බුනේ නැහැ. ඉතින් මේ ඒ අතරේ නාට්‍ය වලටත් කැමැත්තක් තිබුණා. ඔව්. එතකොට මම දැන් නමුත් දැන් ඔබතුමාගේ දැන් පටන් ගන්නකොට ගොඩක් වෙලාවට කියන්නේ මේ වීදි නාට්‍ය වලින් නේද පටන් ගත්තේ කියන්නේ මොකක් හරි හැම. ඔව්. ඒ වුණ නාට්‍ය වලට එන්න උනේ දැන් කොළඹ ඇවිල්ලා මම ඒ නාට්‍ය වල ඉස්සල්ලෝ කියන විදිහට සිනමා පැත්තට නැඹුරුවක් තිබුණා. ඒක නැඹුරුවක් තිබුණා. ඊට පස්සේ නාට්‍ය වලට ආවේ දැන් මේ ඔය අතරේ මම නාට්‍යයත් බලන්න වැඩි හිටියා. මේ ඔය කොළඹ හිටපු කාලේ ඉගෙන ගන්න කාලේ මේ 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 මම
ට්‍රිංකෝ ඉන්නකොට නිමාඩුව දාලා එක සැරයක් කොළඹට ආවා. සෙනතුරාද තිබුණා හුණු අටේ කතා මේ කතාව ලුම්බිණියකේ. ඉරිද තිබුණා දුන්න දුනුගමේ YMBයකේ. ඔය දෙකම බලන්න ඕනේ කියලා හිතලා මං කලින් දවසේ නයිට් ට්‍රේන් එකේ ආවා. ඇවිල්ලා හුණු අටේ කතාව බලන්න ලුම්බිණියට ගිහිල්ලා ඉන්නකොට කවුන්ටර් එක ගාව මගේ තවත් යාළුවෙකුටත් කියලා එයාටත් එයත් එනකම් බලන් ඉන්නකොට ඇන්න පෙරර මහත්තයා ආවා. කාර් එකේ ඇවිල්ලා තනියෙන්ම බහැලා අර සුළු කිට් එක කෝට් එකයි කඩු තමයි ඇඳලා ටයි එක එල්ලලා දැන් ටිකට් එකක් ගත්තා. අරගෙන ඇතුළට ගියා. ඒ ගිහිල්ලා වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඊළඟ රත් මහත්තයා ආව අර වගේ. හරි. සිකියුරිටි අරම මුකුත් නැහැ. මගේ යාළුවා තව ඒකට ටිකට් එක අරගෙන යනකොට මම දැක්කා කෙරවලේ ස්ටේජ් එක ළඟ දොරගාව මේ අර මේකප් පිටින් එන්ඩ ජයදීන මහත්තයා ඇවිල්ලා අර දෙන්න එක කතා කරනවා. ඒක ඇතුළට ගිහිල්ලා වාඩි වුණා. මන් දන්නේ නාට්‍ය ඉවර වෙනකන් ඉවර වෙලා සෙනග අත්තෙම තම අරගොල්ලාවේ කාර් එකේ නැගලා ගියා. නැරගන් ඒ කියන්නේ 71 කැරල්ල ඉවරලා වැඩි කාලයක් නැහැනේ. අරන සිකියුරිටි තියෙන්න ඕනේ. කිසි දෙයක් නැහැ. කිසික දැන් අද කාලේ දේශපාලකේ නාට්‍ය බලන්නට මල කරදරයක් නැහැ. ඒකයි. ඒ කියන්නේ නිකම් ප්‍රේක්ෂකෙක් වගේ ඉඳලා බලලා ගියා. ඔව් ඉතින් මේක දැන් ඒ නෙගේ ඒක හරියම ඒවා අද්දක අද මතක් කරනකොට තමයි ඒ තිබිච්ච නිදහස ඒ තියෙන ඒ සාමකාමී වකවානුව ගැන ආසාවක් ඇති වෙන්නේ. ඉතින් ඔහොම තමයි මේ දැන් ඔහොම තිබිලා කොළඹට මාරුවක් ආව 1973 සැප්තැම්බර් වල. 1974 73 දෙසැම්බර් වෙනකොට මම දැක්ක පත්තරේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් තියෙනවා. ලයනල්වෙන් කලා කේන්ද්‍ර රංගතිල්ප ජාලිකාවට ශිෂී මතව ගන්නවා කියලා මම ඒකට ඇප්ලයි කරා. මම තේරුණා. ඒ මේ ගාමිණී හතුරුක මහත්මයා තමයි ඉන්ටර්වියු කරේ. කරලා අවස්ථාව නිරූපණය කරන්න කියලා අර මේ කරලා ඒව කරලා කොහොම හරි මට ඉඳන් කිව්වා මේ මම මගේ මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ නාට්‍ය රචනය අධ්‍යක්ෂණය කියලා ඒ දෙක විතරක් කළර හරියන්නේ එනම් ඇක්ටිනුත් කරන්න ඕනේ කියලා. එතකොට අත්දැකීම් තව වැඩි වෙනවා අර මේ කියලා කොහමරි මම සිලෙක්ට් වුණා. දැන් ලස්සන වැඩේ කියන්නේ පළවෙනි දවසේ ධම්මජාගොඩ මහත්මයානේ ඒක අධ්‍යක්ෂකර ඌ ඇවිල්ලා පන්තියට ඇවිල්ලා ඉස්සෙල්ලාම කිව්වේ නාට්‍ය රචනා කරන්න අධ්‍යක්ෂණය කරන්න බලාපොරොත්තු වෙන අය කිසියම් අවස්ථාවක් නිර්මාණය කරලා කෙට විනාඩි 5ක විතර අවස්ථාවක් නිර්මාණය කරලා දැන් සිකුරාද කිව්වේ සතුට වෙනකොට ඒක දැන් ඔව් සවුඳ ආවම රගපාණ්ඩි ඉන්න අයත් එක්ක එකතු වෙලා ඒක නිරූපණය කරලා පෙන්වන්නට කියලා. මට ඒක බයක් ඇති වුණා. මේක පළවෙනි වතාවට නාට්‍ය අවස්ථාව මොකද්ද කියන එක දන්නේ නැහැ මොන්නේ. කොමාරි මේ ලයනල් වෙන්ට ගිහින් මම නැවතිලා හිටියේ එතකොට විජේරාමේ නුගේගොඩ ගංගොඩ විජේරාමේ මගේ ඥාති ගෙද නිවසක ලයනල් වෙන්ඩින් ඉඳන් ඉතින් පයින් ගියා. යාලගෙන හිත හිත මොකද මේ විජේරාමේට විජේරාමේට පයින් ගියාද? ඔව් ඔව්. පීඩනේ කියන්නේ ගියා පයින් ගියා. යාලා හිත හිත කල්පනා කර කර ගියේ මොනවද මොකද්ද දැන් හිට කරන්නේ ඉච්චට බයින් ගියේ. යනකොට මට කොහමද නුගේගොඩ පව කරනකොට මට අදහසක් ආද හිතට ආව පත්තරයකද මිච්ච දෙයක් ඒක මේ ස්ටේෂන් එක දිද්දු වෙච්ච හොරකමක් කරා. පස්සේ ඒක චරිත තුනක් එක දෙන්නේ නිරූපණය කරලා පහවදා ධම්මජාගර මහත්තයා මේක දැකලා ඇත්තටම මේ හරි සතුට වුණා පළවෙනි දාසේදී. එයා මේ වෙස්මුණද සැබෑ බුණද කියන ජාතිචරිත රත්චන්ද්‍රගේ පොත් තිබුණා මෙතන විකුණන්න. ඒ පොතේ ලියලා තිබුණා මේ මොකද මේ හොඳ නිර්මාණයක් හොඳ නිර්මාණයක් ඉදිරිපත් කිරීම වෙනුවෙන් කියලා ලියලා අස්සම් කරලා පොතක් තුනයි දා. අගේ කිරීම කළා. ඔව් ඒක ඒ කියන්නේ මේ මට හිතා ගන්න බෑ. ඒ වැඩේ තියෙන්නේ ඒ කෙටි නාට්‍ය විනාඩි 10ක විතර කෙටි නාට්‍යයක්. ඒක තාම පාවිච්චි කරනවා නාට්‍ය වැඩමුළුවල රඟපෑම නාට්‍යයක් නිර්මාණය කරගන්න හැටි ගන්නට තාම අපි වැඩමුළුවල පාවිච්චි කරනවා මාත්‍රා කියලා. හරි හරි. ඉතින් එහෙම තමයි මේ හෙන්ටෝනේ. ඊට පස්සේ ලයනල් වෙන්ඩ් එකේ ඉඳද්දී
පස්සේ කාලේ ජනප්‍රිය වෙච්ච කට්ටියම හිටියද සමකාලීනව හිටියද ඒ නාට්‍ය වැඩමුළු? ඔව් ඔව් හිටිය මේ මේ ගාමිණී හිටිය ඇරච්චි මේ හිටිය ඉච්චි පෙර හිටිය. අච්චා. ඔව්. තව කෙනෙක් හිටියා මතම අනිත් කැරක්ටර් මම කරේ. ඉතින් දැන් මේ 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 ඔය ලයිනලින් ඉන්න කාලෙක එක ආචාර්යවරයෙක් නේ ගාමිණී අතුරේක මහත්මයා. ඒතර දැන් ගාමිණී අතුරේක මහත්මයා එක වීදි නාට්‍ය කරන්න මේ වීදි නාට්‍ය ආරම්භ කරන්න සිද්ධ වුණ එකත් අපුරු කතාවක් ඒක. මොකද සෝමරණ ආචාර්ය සෝමරත්න බාලසූරිය මහත්මයා මේ ප්‍රංශයේ ඉඳලා PhD කරලා ওই කාලේ ලංකාවට ආවා. ඒ කියන්නේ 1974. ලංකාවට ඇවිල්ලා ධම්මජාගර මහත්මයා ඔහුට මේ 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 ආරාධනා කරා විකල්ප නාට්‍ය ගැන දේශනයක් කරන්න කියලා පන්තියට. ඔහු ඒක දේශනය කරා. ඒ දේශනය කරනකොට ඔහු මේ පෙන්වලා දුන්නා මේ සාමාන්‍යයෙන් ප්‍රොසීනියම් වේදිකාව වේදිකාවේ පෙන්වන නාට්‍යවලට වැඩිය ජනතාව අතර විවිධ අපේක්ෂා අනුව නිර්මාණය කරන නාට්‍ය වර්ග තියෙනවා. විකල්ප නාට්‍ය හැටියට හඳුන්වන්න පුළුවන්. ඒ තමයි දැන් මේ සමහර ඔය මේ ගරිල්ලා තියෙනවා ඇමරිකාවේ. දැන් ඇමරිකාවේ තරුණයෝ වියට්නාම් යුද්ධයට ගැව්වනේ කාලේ. ඒකට විරුද්ධව ඇමරිකාව ඇතුලේ ගොඩනැගුණු ව්‍යාපාර ඔවුන් කරපු අර ගරිල්ලා සටන් මේ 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 නාට්‍ය. ඉතින් ගෑම වියට්නාමේ ෆිලිපීන්වල බර්ඩිනන් මාකෝස්ට විරුද්ධව ෆිලිපීන්වල වගේ ඒ වගේ රටවල්වල මේ විමුක්තිය වෙනුවෙන් කරන ව්‍යාපාර ජනතාව දැනුවත් කිරීම සඳහා නාට්‍ය කලාව භාවිත කරන විධික්‍රම වීදි නාට්‍ය වගේ දේවල්. එතන ලතින් අමෙරිකාන් රටවල්වල ඔගස්ටෝ බෝල් ගැන ඉච්චර ප්‍රසිද්ධියක් තිබුණේ නැහැ. නමුත් ඒ රටවල්වල මේ තුන්වෙනි ලෝකයේ රටවල්වල විකල්ප නාට්‍ය ව්‍යාපාරයක් පිළිබඳව ඔහු දේශනයක් කරා. ඔය දේශනය කරනකොට ලංකාවේ වීදි නාට්‍ය කලාව පටන් ගන්නෑ? නෑ, කවුරුත් කරලා. උතනින් පස්සේ දැන් ඔය අපිටනේ කරේ. ඊට පස්සේ දැන් අපේ හිටිය මේ හේමසිරි අපේවර්ධන කියලා අපේම සගෙක් පන්තියේ ඌට තමයි ලොකුම උමනාව තිබුණේ. මේ ලංකාවේ විකල්ප නාට්‍ය හැටියට ඌ හැඳින්නුවේ වෙසක් නාට්‍ය. වෙසක් නාට්‍යයක් කරන්න තමයි ඌනකම තිබුණේ ඉස්සෙල්ලා. ඔහු ලොකක් උත්සාහ ගත්තා වෙසක් එකට එළමෙන වෙසක් එකට නාට්‍යයක් කරමු කියලා. ඊට පස්සේ ධම්මජාගර මහත්මයා එක ආපුවාම දැන් මේකට ගෑනළම යාර මේ සහභාගී කරගනකොට කවුරු හරි ගුරුවරෙක් ඕනනේ. ධම්මජාගර මහත්මයා කිව්වාම එයා එතකොට මනමේ නාට්‍ය දෙවෙනි නිෂ්පාදනය පටන් ගෙන. ඊට පස්සේ මේ හතුරේක මහත්මයාගෙන් ආපුවාම එයා කැමති වුණා. මම එයා පොඩ්ඩක් කැලණිය විශ්වවිද්‍යාලයේ ඒ වෙනකොට පොඩි පොඩි නාට්‍ය ඔය රංග කැබලි කියලා එතන ගියාම ඔය සැමුවෙල් බෙකට්ගේ නිහඟ රැඟුම් ඒ වගේම අර රජ්ජුරුව නිර්වතින් යන කතාව ඒ වගේ කතාවල් කෙටීම එහෙම කරලා තිබුණා. ඒ අත්දැකීම උඩ ඌ මේක බාර අරගෙන කණ්ඩායමත් එක්කලා නානම් මේ වීදි නාට්‍ය තුනක් කරා. රජ දැක්ම බෝසත් දැක්ම මිනිහට එල්ලෙන්න බැරිද කියලා. රජ දැක්ම කියන්නේ අර විශ්වවිද්‍යාලයේ කරපු මේ මේ රජු නිර්වතින් යන කතාව. ඉතින් දැන් ඒක කළා. එහෙම තමයි වීදි නාට්‍ය පටන් ගත්තේ. ඉස්සෙල්ලාම අනුරාධපුරේ ගිහිල්ලා අපි අනුරාධපුරේට එහෙමදිරි අපේ වදනේ මායි අනුරාධපුරේ ගිහිල්ලා කොමියුනිස්ට් පාර්ටි එකේ සාකාවේ මොකද එහෙමදිරි අපේ වදන කොමියුනිස්ට් පක්ෂේ සාමාජිකයෙක්. එතකොට ඒ සාකාවේ ලේකම් හම්බ වෙලා ඔහුගේ ආදරය ඇතුව මේ දුම්රිය වෘත්ති සමිතිය එකතු මේ සම්බන්ධ කරගෙන දුම්රිය දෙපාර්තමේන්තුවට තිබිච්ච ග්‍රවුන්ඩ් එකේ සෙන්ට්‍රල් එක ඉස්සර පන්රපුරු සෙන්ට්‍රල් එක ඉස්සර අපිට ඒ ග්‍රවුන්ඩ් එක ඒ ග්‍රවුන්ඩ් එකේ තිබුණා ඕ මේ විවෘත වේදිකාව. ඒකේ නාට්‍ය පෙන්නමු කියලා. ඉතින් අපි එනකොට මේ පොසොන් මේ පොසොන්දාට වෙසක් එකට කරන්න හම්බුන්නේ නැහැ නේ. පොසොන් එකට තමයි ගිහි ගාවට. පොසොන් දවසේ
මේක පෙන්නට ලෑස්ති කරගෙන අපි පොළොන්නරුවේ පිටත් වෙලා ආවා කොළඹ ඉඳලා කෝච්චියේ. අතරමැද ඔය දන්සල් වලින් කාර තමයි ගියේ. ගිහිල්ලා වේදිකාවට එනකොට කවුරුත් වෙනක හිටියේ නැහැ. අර 500 බල්බ් එකක් ළඟ ගෙදරකින් වයර් එකක් ඇදලා එහෙම දාලා තිබුණා බල්බ් එක. මේ ඒකේ නාට්‍ය දෙකක් විතර පෙන්නවා. පාරේ දෙනක ගියාට මේක නාට්‍ය පාට දෙනවා වෙන්නේ. පවුවද අපි කොළඹට එන්න පිටත් වෙනකොට ස්ටේෂන් එකට ගිහිල්ලා කවුරුද කිව්වා මෙතන අපි මේ මේ එළිලා මෙන්න බෙරද කියලා පෙන්නමු කියලා. එතකොට මේ ප්ලැට්ෆෝම් එකේ එළිලා මෙන්න බෙරද මිනිහෙකුට එළිලා මෙන්න බෙරද නාට්‍ය රඟ දැක්වුවා. එතන තමයි ඉස්සෙල්ලාම ඔය වේදි නාට්‍යයක් හැටියට හඳුන්වන්න පුළුවන් රඟ දැක්වීම කරේ. එතන ඉඳලා හුඟක් අය චකිතයක් තිබුණා කොහොමද එළියේ කියන්නේ කණ්ඩායමේ අය පාව මේ කොහොමද රඟ දක්වන්නේ මිනිස්සු බලයිද මොකක් කරයිද කියලා. නමුත් එන්න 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 බය හැක ඇරුණා දිගට මේ ව්‍යාපාරේ ගියා. ඒකනේ ඔය එල්ලිල බැරින්න බැරිද කියන නාට්‍ය කරන කොටත් හත්ෙට්ටු මහත් එතන හිටියද එහෙම නැත්නම් ඔව් හිටිය. අයිතනින් තමයි ආරම්භය පටන් ගන්න. ඔව් මට මතකයි අතුරු මේ කඩුවක් අරගෙන ගිහිල්ලා වටයක් ගිහිල්ලා කළා මෙතන නාට්‍ය කරමු කියලා කඩුව තියලා කියනවා. ඒ කියන්නේ එතන ලකුණු කරා මෙතන ගිහින්. එතකොට මේ අවුරුදු කීයක් විතර හිටියද ඒ ගමන දිගටම ගියාද? ඈ? ඒ කියන්නේ වීදි නාට්‍ය ගමන දිගටම ඒ කණ්ඩායමත් වීදි නාට්‍ය ගමන ගියාම මටත් දැන් මමයි දැන් වීදි නාට්‍ය කණ්ඩායමේ සමහරු වේදිකා නාට්‍ය වල රංගපෑවනේ සම්මත නාට්‍ය වල අතුරුක මාත්මයක තිබුණා ටිකක් මේ සම්මත නාට්‍ය වල රඟපාන්න ඕනේ නැහැ මේව තමයි කරන්න ඕනේ කියන මේ ඒකනේ වේදිකා නාට්‍ය වල ඉස්ත්‍රි වගේ නාට්‍ය වල හිටියා ගාමිණීට්ටිය රත්තිත් ඔය නාට්‍ය වල ඇඩ් කරා එහෙම මේ තිබුණා ගාමිණී අතුරුක මාත්මයේ ටිකක් මේ අර මේ එක කුලකයක් වගේ නේද? ඔව් එහෙම මේක. පස්සේ මම කල්පනා කරේ දැන් අපි දැන් කරන වීදි නාට්‍ය මේ පුවතියට ගණිත අයිතිත් නැහැ. පුවතියට කියමුනත් ඒ පුවතියට කියලා කියන්නේ ඒ සෙන් ප්‍රොක්සරම අඩු කරලා සාමාන්‍යයෙන් ඒකත් වාණිජමය ස්වරූපේ ඒකෙ බිඳුනේ නැහැ. අපි කරේ වේදිකා නාට්‍ය වලට සමීප වෙන්න බැරි ජනතාවට නාට්‍ය කලාව ගෙනියනවා කියලා. මම ඉඳන් ගුවා වීදි නාට්‍ය කලාව වේදිකා නාට්‍ය කලාවේ හොඳ අංග තියෙනවා. සෞන්දර්යය. එතන ගියාම මේ ඇඳුම් වගේ දේවල් වලින් කරන්න පුළුවන් ඒවා. එතන ගියාම මේ එකේ තියෙන මේ ප්‍රසන්ටේෂන් එකේ තියෙන මේ වීදි නාට්‍යයක් වුණත් ජනතාවට ඒක ප්‍රේක්ෂකයන්ට ඉදිරිපත් කරනකොට තියෙන ක්‍රමවත් බවක් තියෙනවානේ නිර්මාණාත්මක ගුණයක් අගපෑමරම ඒ වේදින දැන් ඔය වේදිනට වල එහෙම තිබුණේ නැහැ දැන් සින්දු කියනකොට උනත් ඒක ප්‍රකාශ කරන ඒවා බිම්බලාගෙන තනතන වල එහෙම කියන එහෙම එකක් තිබුණේ ඒ විනයක් තිබුණේ නැහැ ඉතින් ඔකට මම ඕක ආගිය කරා මෙහෙම වෙන්න බෑ කියලා අපි ජනතාව ගාවට යනවා නම් ඒක තියෙන හොඳම විදිහට අපි ඉදිරිපත් කරන්න ඕනේ කියලා. පස්සේ මම නාට්‍යයක් මේ ලිව්වා. ඒක සෙක්කුව නාට්‍යය. මම සෙක්කුව ඒකේ ජන සම්ප්‍රදායෙන් තමයි ගත්තේ. අර නැටුම්, මේ සංගීතය එන ඔක්කොම තිබුණා. సౌందර්යය. ඒ සෙක්කුව නාට්‍යය ගැන පොඩ්ඩක් වැඩිපුර කතා කරමු. මට මතකයි ඒක දැඩි විදිහට විවේචනය කරා ඒ කාලේ. මගේ තන ගුණදාස සමරසේකරල එහෙමත් විවේචනය කරා නේද මේ වගේ නාට්‍යද වගේ නිකන්. ඔව් ඉතින් ඒ කාලේ දැන් 70 මාවත සංගරාව එහෙම මං හිතන්නේ ඔවට විරුද්ධව කතා කරා. ඔව්. ආ මේ 76 මේ සෙක්කෝ නාට්‍ය කරේ 77 තව නාට්‍ය තිබුණා මේ ධනදිරි බණ්ඩාරනායකගේ ඒකාධිපති. හරි මේ ඒකාධිපති නාට්‍යයට මට මතකයි ගුණදාස සමරේ කියලා පපඩන් නාට්‍යයක් කියලා. ඔව්. දැන් ඒකට හේතුවක් තිබුණා දැන් ඒක මේ දැන් සෙක්කුවට මේක තිබුණා සෙක්කුව තිබුණේ දේශපාලනය නිර්මාණාත්මකව කතා කරනවා දේශපාලන කියන එක උඟක් අය කතා කරා විශේෂයෙන් ඔය මේ අපේ මාවත සංග්‍රහ කරේ මේ
පියල් සෝමරන් එම මේ ජනතාවාදී කියන මේක තමයි උගත් කලාට නමුත් එතනත් තිබුණ පොඩි ප්‍රශ්න වගේයක් මේ ඒ සමසූරාකෑම නේද මූලික වශයෙන් සමසූරාකෑම නේද ඒක හරහා මූලික වශයෙන් මතු කරන උත්සාහක ඕ මේ මේ ජනතාවාදී කිව්වට දැන් ඔය 77 ඉලෙක්ෂන් එකට කලින් 76 වර්ෂයේ වෙනකොට ගොඩාක් 70 දශකයේ දේශපාලන නාට්‍ය මේ මේ ප්‍රවාහයක් තිබුණා මේ මේ වේදිකාවට ඇවිල්ලා මේ කතා කරන්නේ විමුක්තිය ගැන කතා කරන්නේ පීඩකයා මර්ධනය කරලා පීඩකයාගේ ගිරව ජනතාවගේ ප්‍රශ්න ජනතාවගේ දුක ඒක කියවන්න අපි පාවිච්චි කරනවා නමුත් ඒ පීඩකයා අතරට යන්නේ නැහැ ඒ අතරට ගිය එකම මේක තමයි වේදි නාට්‍ය හරි නමුත් ඒකිනුත් හරියට ඒක එන්නේ නැහැ එතකොට දැන් ඒක මේ වේදිකාවේ කතා කරනකොට ඒක ටිකට් අලවි කරලා රේමේ කරනවා ඒගොල්ල කිසියම් කියන්නේ ප්‍රායෝගිකව මේ නාට්‍යයෙන් කතා කරන දේ එක ප්‍රායෝගික වැඩ පිළිලක් හේම නාට්‍යකරුවන්ගේ තිබුණේ නැහැ එහෙම මේ යොමු වීමක් තිබුණේ නැහැ වේදිකාවෙන් ඉවරයි ඔව් නාට්‍ය කියන්නේ වේදිකාවේ නාට්‍ය රඟ දක්වනවා ඔව් ඒකේ වේදිකාවේ ඔක්කොම විප්ලවාරම ඔක්කොම වෙනවා හරි ඉංගේ ඉවරයි නාට්‍යකරුවා මේ නඩුලියවත් ඒක නෑ කියන කතන්දරේ වේදිකාවට කියනවා එහෙම එකක් තිබුණේ නමුත් ඒක ඇඳුන්නේ ජනතාවාදී නාට්‍ය කියලා හරි ඒකේ පොඩි වැරද්දක් තිබුණා ලොකු වැරද්දක් තිබුණා ඒකේ පෑදෙන්නේ මේ ඒතර දැන් මේ මේ ඇත්තටම මට ඕන කරලා තිබුණේ සෙක්ුව නාට්‍ය කරලා රටේ දෙබිති වෘත්තීය සමಿತಿ මේ වලට කතා කරලා මොකද වෘත්තීය සමಿತಿට කතා කරලා ගිහිල්ලා වීදි නාට්‍ය පෙන්නපු අවස්ථාවක් තිබුණා බොහෝගල පත්තලේ එතනින් ගියාම මේ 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 කන්තලේ හුක් මේ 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 වවන ඔය සීනි කර්මන්තාලාව සහ හුක් වවන ඒ මේ කම්කරුගේ ගෙවල් ඉස්සර අපිට මණ්ඩි තිබුණා නේද ගෙවල් ඇතුලේ ඒ තැන්වල එහෙම අපි ඒව කරා ඒක තව වැඩි දියුණු කරගෙන යන්න තමයි මට උවමනාව තිබුණේ. එතකොට මම ඒකටද ජංගම වේදිකාවක් ගියේ නෑ ඒ පස්සේ මේ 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 දැන් මට වෙනකොට චෙක්කුව ගෙනිහිල්ලා පෙන්නන්න මේවා ඒ ෆැක්ටරිස් වල රෙමේ ගිහිල්ලා පෙන්නන්න. ඉතින් මුත්තේ සමිතිය ඔය තිබිච්චි වාමාන්තික මුත්තේ සමිතිය ඔක්කොටම මම ලිව්වා මේක. අපි ට්‍රැවලින් දෙන්න හරිද? ඉතින් ගියාම මම නම කියන්නේ ගමන් ඔබේ ගමන් ගාතු කෑම දෙන්න තනලු ලියන්න පොඩි ගාණක් දෙන්න. එනහට දෙක ගාලි රුපියල් 50 එක්කෙනෙකුට ඉතින් යවන්නේ. රුපියල් 1000ක්වත් වෙන්නේ නැහැ නාට්‍ය මේ කියන්නේ නාට්‍ය මේ ඔය පෙන්න මේ මේ පෙන්නට මම ගන්න රුපියල් 1000ක් වගේ ගාණක් තමයි මේ කට්ටියට බෙර ගාණ කියලා දෙන්නේ රුපියල් 60යි. මේ ඉතින් එහෙම කරන්න කියලා කවුරු උත්තර දුන්නේ? චිත්තනක ඕගනයිස් කරේනේ. කවුරු? ඊට පස්සේ ගිහිල්ලා මේ මේ මම අතින් සල්ලි වියදම් කරගෙන ගිහින් පස්පොළක විතර පෙන්නුවා කරන්න මොනේ ඉතින් මේකත් ඇදිලා ගියා අර මේ මේ සම්තු වේදිකාවට සම්මාන තමුණයි අවුරුදු 2077 මේ මේ ඔය ඉලෙක්ෂන් එකට කලින් ඒ සම්මාන උත්තරින් ඒක මුලින්ම සංගීතයේ කරේ ඒකේ සංගීතයේ කරේ එච්.ඒ. පෙරේරාද නැත්නම් එඩ්වඩ් ජයකොඩිද නෑ විතර තුන් දෙනෙක් කරා සම්තන් තිල්ලෝ තමයි සංගීතය මෙහෙව්වේ අන්තිම සීන් සම්මාන හම්බුණා උකට ඒක සම්සම් සිල්ලා සම්සම් හොඳම සංගීත හම්බුණා එච්.ඒ. පෙරේරායි මේ එඩ්වඩ් ජයකොඩි දෙන්නමත් ඒකේ මේ කොම්පෝස් කරා තිබුණා ඒක තව සම්මාන හතක් හම්බුණා ඒකට ඉතින් පස්සේ නාට්‍ය ගොඩක් ගියා නමුත් ඒක මේ ඔබතුමාත් එක්ක ලොකු සම්බන්ධයක් තිබ්බ කෙනෙක් තමයි එච්.ඒ. පෙරේරා ඒ ගැන පොඩ්ඩක් කතා කරමුද කොහොමද බලපෑමක් වුණාද දෙන්නට දෙන්නට කොයිතරම් බැඳීමක් තිබුණාද මේ ශේෂ්ත්‍රයේ ගමන යන දැන් එච්.ඒ. ඒ කාලේ කොමාරි මම මේ කොළඹට මාරු වෙලා ඇවිල්ලා වවුනියාවේ මාරු වෙලාවේ කුඩා කර්මාන්ත දෙපාර්තමේන්තුවට කුඩාටමන්ද දෙපාර්තමේන්තුව වුණේ කොටුවේ හේමන්ත් ගොඩනැගිල්ලේ ඒ කාලේ ඔය තිබුණා රෙජිස්ටර් ජනරල් කාර්යාලයේ පරණ බිල්ඩින් එකක් ඒකට යැපෙත් තිබිච්ච මේ හේමන්ත් බිල්ඩින් එකේ CIC උඩ තට්ටුවේ තිබුණේ CIC එක ඉතින් මේ මේ ඉන් බිල්ඩින් දෙයකට එහා තමයි මේ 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 මේක මේ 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 මොකද මේ SLT එක
ටෙලිකොම් එක ඒ කාලේ මොකද නම මේ විදුලි සංදේශ දෙපාර්තමේන්තුව ඒක තමයි එච්චේ වැඩ කරේ මේ ඉතින් එච්චේ නිතරම ඔය දැන් ශාලිකාවේදී අපි දෙන්න හම්බුනාට පස්සේ එච්චේ නිතරම හම්බ වෙනවා කෑන අපි මාව හම්බ වෙනවා මම එච්චේ හම්බ වෙන යනවා එහෙම සම්බන්ධතාවය තිබුණා අනිත් එක අපි නිතරම කතා කරනවා මෙයා ගැන ඒක තමයි ඒ කුඩ තමයි මේ කරේ ඉතින් අර වීදි නාට්‍ය අතුරුගම සර් එක්ක තිබිච්චි විවාදය ඒකත් එක්ක තරහ වුණේ නෑ අපි වෙන් වුණා වෙන් වෙලා කියලා වෙනම නාට්‍ය කණ්ඩායමක් හැදුවා ඕපන් නාට්‍යයක් කරලා ඒක නාට්‍ය අටක් විතර අපි හැදුවා ඒකිනුත් අපි කරේ ඔය 80 වැඩවර්ජන කාර්ය වෙනකොට නාට්‍ය හදලා අටක් විතර තිබුණා ඒත් අර වගේම දැන් මේ ආපහු තරයක් ශ්‍රී ලංකා නිදහස් උත්තේ සමිතියෙන් විතරයි විතරව උත්තරයක් ආවේ අර අර මට මතකයි ටවුන් හෝල් වල අර මේ ජයර් ජයවර්ධනගේ බිල්ඩින් එකට මෙහා පැත්තේ පරණ ගොඩනැගිල්ලක තිබුණේ ඒක ලොකු බෝඩ් එකක් ගන්න මට තිබුණා ශ්‍රී ලංකා නිදහස් උත්තේ සමිත දැන් ඒකෙන් තමයි විතරයි උත්තරයක් ආවේ නමුත් ඕගනයිස් කරේ නැහැ ඉතින් මොහොම තත්ත්වය තමයි තිබුණේ ඉතින් කොහොම හරි එකනොත් අපි උත්සාහ කරේ එක සෙක්කුවත් එක එකම ගිහිල්ලා පෙන්වන්න පුළුවන්කම තිබුණා ඒකේ නමුත් ඒක වුණේ නැහැ මේ 80 වර්ජනය ආව ලොකු මර්ධනයක් ආවා ඒ කාලේ කොමාරි එච්චේ මමයි තමයි ඒක ඇඩ් කරේ වර්ක්ෂොප් තරම වර්ක්ෂොප් ගොඩක් කරා වැඩමුළු ගොඩක් කරා අපි ඒකෙන් එච්චේ මමයි ගිහිල්ලා පස්සේ මගේ හැම නිර්මාණයකට මගේ එච්චේ දායක වුණා ඉතින් පස්සේ 79 මම කරා මේ ඇල්බෑකමුගේ ද ජස්ට් නාට්‍ය මේ කරා මේ විනිශ්චය කියලා ඒ නාට්‍ය සංගීතය කර එච්චේගේ ප්‍රධාන චරිතකුත් එච්චේ රඟපෑවා ඊට ගැලීලියෝ නාට්‍ය ප්‍රධාන චරිත ගැලීලියෝ විචරිතය රඟපෑවා ඕමතිව එච්චේ එක තමයි ඊට පස්සේ මේ වරෙන්තු කරා අපි දෙන්න එකතු වෙලා වරෙන්තු ඩාරින් ෆෝගේ මේ ඇක්සිඩන්ට් ඩෙත් ඔෆ් ඇන් ඇනාකිස්ට් කියන නාට්‍ය ඒ නාට්‍ය මට කරන්න කියලා මම යොමු කරේ මේ චාල් සබේසේ කර මහත්මයා පොත දුන්නෙත් ඒක අපි කරා දැන් ඊටද ඔය නාට්‍ය කරනකොට මේ දැවැන්තෝ විදියට හිටපු දැන් සුගතපාද සිල්වා ඊට පස්සේ හෙන්රි ජයසේන දයනන්ද ගුණවර්ධන වගේ අය ගැන කොහොමද කියවීම නෑ ඒගොල්ලෝ කැමති මගේ නිර්මාණ වලට නම් සුගත් අයියා නම් අම්බර කවදාකවත් නාට්‍ය බලලා කරා මුකුත්ම කියලා නෑ මගේ නාට්‍ය සම්බන්ධව මේ හෙන්රි ජයසේන මහත්මයාගෙත් එහෙම ලොකු කේමක් තියෙනවා නමුත් දයනන්ද ගුණවර්ධන මහත්මයා හැරි කැමැත්තෙන් හිටියා මගේ නිර්මාණ වලට හැම නාට්‍යම බලන්න ආව ඒ ගැන කතා කරනවා ලියුම් එවනවා හරි මේම තිබුණා මේ කුමාරී එයාගේ ඇසුරත් නිතර ලැබුණද එහෙම නැත්නම් ඒගොල්ලෝ වෙන කුලකයක් වගේ හිටියද ඈ ඒගොල්ලෝගේ ඇසුරත් ලැබුණද නැත්නම් ඒගොල්ලෝ වෙන කුලකයක් විදිහට හිටියද එහෙම තිබුණාද සම්බන්ධයක් තිබුණා ඇත්තටම කිව්වොත් අපිට එහෙම හෙන්රි ජයසේන මහත්මයා හිටියේ ටිකක් ඉහළ ලෙවල් එකේ හිටියේ ඒත් ඒක එයාගේ අර ටිකක් මේ ටිකක් මේ මහත්මා ගතියක් කරේ මේක එයා උදේනවා ඔය බැලුවේ දැන් නමුත් මේ සුගතපාල සිල්වත් සුගත් අයියා එක්ක ඉතර අපි හම්බුනාම හිතවත්ව කතා කරන එකටම නාට්‍ය මේ විනිශ්චය මණ්ඩලව පවා හිටියා. නමුත් එහෙම මේ අපි වෙනම වැඩ කරේ ඒගොල්ලෝ වෙනම වැඩ කරේ. ඉතින් ඒගොල්ලන්ට එයාට වෙනම මේ නළුලි තිබුණා. ඒ මේ කඩේ අපි කලින් ඉඳන් කියන්නේ එයාගේ තිබුණ අපේ කට්ටිය ඉතිබන වෙනම මේ නළුලි කණ්ඩායමක් ඇතුළු කරපු කට්ටිය අපි වෙනම කරේ. ඉතින් මේ කොමරි ඔහම ඉන්නකොට ඔම ගිහිල්ලා 1978 මට චාන්ස් එකක් හම්බ වෙනවා මේ ඉන්දියා යන්න. ඔය සෙක්කුව නාට්‍ය පෙන්නද්දී පෙන්නන කාලේ ලංකාවට ආවා ඉන්දියාවේ නායතයට කියන නාට්‍ය කණ්ඩායම පවත්වාගෙන යන හබීබ් තන්වීර් කියලා ඉන්දියාවේ ප්‍රසිද්ධ නාට්‍යකරුවෙක්. ඔහුගේ විශේෂත්වයක් තිබුණා ඔහුගේ නාට්‍යවල. ඔහු ජනනාට්‍ය මේ කරුව අතුරු කරා ඔවුන් එකතු කරගෙන
ඕකේ නායතියට කණ්ඩායමට සම්බන්ධ කරගෙන ඌ නාට්‍ය නිර්මාණය කරා. ඒ ජන සම්ප්‍රදාය ඇති කළා. ඌ වැඩමුළු පවත්වලා ඌ කරේ ඌ නිර්මාණය කරන නාට්‍ය ජන නාට්‍යයක් නිර්මාණය කරන විදිහට නම් නියුරා ගන්න. ඌ පිටපත් ලියන්නේ නැහැ. ඒ අවස්ථාවල් උඩ පෙරගෙන විඤ්ඤාසගත කරගෙන ඒ අවස්ථාව නිරූපණය කාණ්ඩ දීලා ඊට පස්සේ ඒක පිරිපාදු කරලා තමයි නාට්‍ය කියන්නේ. අර බෙස්ට්ගේ ක්‍රමයට වගේ මේක අඛණ්ඩව මේ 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 දර්ශනින් දර්ශනය විකාශනය වෙන එහෙම විදියකට. ඒ වගේ නාට්‍යයක් තමයි දැන් මම ගිහලා ඔහුගේ වැඩමුළුවකට සම්බන්ධ වුණා. මේ රායිපුර වල තිබුණේ මාත් එක්ක ගියා සෝමලතා උපසිංහ සිරිල් වික්‍රමගේ කේස් ෆ්‍රෙන්ඩ් නැටුම් කරන්නේ. එදී මම දැක්කෝ ඒ තරන්දාස් චෝර් කියන නාට්‍ය එකම මිට්ටිකී ගාඩි කියලා මැටිකරත්වේ නාට්‍යයෙන් කරපු නාට්‍යයක් මම දැක්කා. අග්‍රබසාර කියලා තවත් නාට්‍යයක් දැක්කා. උර්දු කවියෙක් යන කරපු නාට්‍යයක්. මේ නාට්‍ය තුනම රඟ දැක්වේ ලිමහන් වේදිකාවක. ඊට පස්සේ මම දැක්කා පිට්ටනියක ඊට දවස් දෙකකට පස්සේ පිට්ටනියක මේ නිකන් බිම රඟ දක්වනවා ගෑස් ලයිට් එකේ. මම මේක දැක්කම ඒකට මම සෙක්ව කරලානේ. මේ අපිට මම සමීපයි මේ වැඩේ. අර හොයපු දේ හම්බුණා වගේ දැන් ටිකක්. ඔව්. ඉතින් දැන් එයා මේ දැන් ඒ චරන්දච්චෝර් කියන නාට්‍ය එඩින්බර්ග් ෆෙස්ටිවල් එකේ ෆ්‍රිජ් අවෝඩ් එක අරගෙන එනවා. හරි. අර මේ මේ ඉතින් මට හරි මේ කියන්නේ මේ මේ කියන්නේ ඒක හරි උත්තේජකයක් වුණා ඒ අවිත් තරුණගේ මේක. ඒ වැඩමුළුවේදී තවත් දෙයක් වුණා. ජපන් නාට්‍ය කරුව දෙන්නෙකුත් එතන හිටියා. ඔවුන් මේ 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 ගමුන්ට එඩිට් කරලා ගන්න පුළුවන්ද? තව චූටි ප්‍රශ්න ටික දුන්නත්. ජපන් නාට්‍යකරුව දෙන්නෙකුත් මේ මේ ඒ කණ්ඩායමේ හිටිය වැඩමුළුවට සහභාගී වෙච්ච කණ්ඩායමේ. ඒතර ඔවුන් මේ ජපානයේ බ්ලැක් ටෙන්ට් කියන නාට්‍ය කණ්ඩායමේ දෙන්නේ. බ්ලැක් ටෙන්ට් කියන්නේ ටෙන්ට් එකක් අරගෙන ගිහිල්ලා නාට්‍ය පෙන්වනවා. 200කට විතර මේ පිරිසක් එකතු කරනවා ටෙන්ට් එකට ඇතුළට. ජෙනරල් සර්කස් පෙන්වන වගේ කාර්යය. ඔව්. ඉතින් මම කල්පනා කරා මේ ලංකාවෙත් මෙහෙම කරන්න පුළුවන් අපේ ටීටර් මඩු මම දැකලා තියෙනවා. ටීටර් මඩුවේ තියෙන අපි නාට්‍ය බලලා තියෙනවනේ ඒව දැකලා තියෙනවා. අපේ තියෙන සර්කස් පැසිපියා මේ සර්කස් නාට්‍ය කණ්ඩායම වගේ මේ නාට්‍යත් මෙහෙම කරන්න පුළුවන් නේද කියලා. ජනකරලියෙන් එතනින්ද එතකොට? ඒ 78නේ මම ඇවිල්ලා කළා. ඕක ඇවිල්ලා ෆාදර් කන්ෆරන්ඩු ගෙරිට එන්න ඔය බොරල්ලේ මේ මේ ඔය ඒ කාලේ තිබුණේ මේ ක්‍රිස්තියානි කම්කරු සහෝදරත්වය. ඒකට සම්බන්ධ වෙන ෆාදර් කෙනතු ෆාදර් ඒගොල්ලෝ අර ක්‍රිස්තියානි සභාවේ එංගලන්ත සභාවේ ටිකක් වාමාංශික නඹුරුවක් තියෙන කණ්ඩායමක් කියලා. ෆාදර් කෙනති දැන් කිව්වා මේ සල්ලි හොයලා දෙන්නම් කරන්න කියලා. මොකද මේක මේ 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 ලක්ෂ පණක් කරගෙන පහනක් කරන්නේ 200ක් හරි වල. පස්සේ මං කල්පනා කරා මේ හල්ලි හම්බ කරා වගේ නෙමේ ආගමත් එක්ක මේ තමයි ගණතුණුවක් නෙමේ වෙන්නේ. ඒ සල්ලි පාවිච්චි කරගෙන උඩ ලොකු ප්‍රශ්නයක් සමාජ විරෝධයක් එන්න පුළුවන් නේද? ආකල්ප මේ මතයෙන් පොඩි තියෙනවා ප්‍රශ්නයක්. පස්සේ මම මේක අත්හැරියා. මම කරේ නෑ. මේ පස්සේ ඕක හැබැයි දිගටම මගේ ඔළුවේ වර්ධනය වෙවි තිබුණා. තිබිලා එතකොට දැන් UNP ආණ්ඩුව තියෙන කාලේ මම ඇත්තටම ප්‍රේමදාස මහත්තයා හම්බෙලා ඕක කිව්වනම් එහෙම ඕක පිනුම් ගන්නවා. ඔව් කරන් තිබ්බා ඇත්තටම. ගන්න දෙ ඇත්තටම ගන්න තිබුණා. මම ඉතින් ඒ අපි තියෙන විරෝධයත් එක්කලා එහෙම ඒ ගණ දෙන්නට කියේ නෑ. ඕක තිබුණා ඊට ඇතුලේ. පස්සේ මේ 93නේ චන්ද්‍රිකා මැඩම් එන්නේ. 93නේ? ඔව් 93. 93. ආවට පස්සේ මම ගිහිල්ලා ඕක මේ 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 තරුණ සේව සභාවේ එතකොට මේ අපේ TVT එක පටන් ගත්ත සුනිල් ජයන්ත නවරත්නව මේ තරුණ සේව සභාවේ මේ දැක්ෂණාරලලා ගියා. මම සුනිල්ට කිව්වා මේ වැඩක් තියෙනවා අර නිස්කෝ වීඩියෝ වගේ මේ කම්පැනියක් විදිහට මේ නාට්‍ය කම්පැනියක් පටන් ගන්න පුළුවන් මේකෙන් මොබයිල් තියටර් එකත් එක්ක කියලා මම යෝජනා ඉදිරිපත් කරා. මම කිව්වම සල්ලි නෑ මේක කරන්න බෑ කියලා. එයාගේ එයාගේ ඇත්තට එහෙම නෑ. පස්සේ ඕකම මම ආර්යවංශ රණවීර මහත්තයෙක්ට කිව්වා. මේ එතකොට සංස්කෘතික අමාත්‍යාංශයේ ලේකම් ලේකම් එයා එක්ක කිව්වා.
එයා මේක උනන්දුවාර ගත්තා. මට කිව්වා මේ මේ කන්සෙප්ට් පේපර් එකක් දෙන්න කියලා. මම හදලා දුන්නා. දුන්නාම ඒක ලක්ෂ්මණ ජයකුටි එතකොට මේ ලක්ෂ්මණ ජයකුටි මාත්මය එතකොට සංස්කෘති කැමති. එයා ඇවිල්ලා මේ නාට්‍යකාරයනේ. එයා මේක ලොකුට අරගෙන මට ඉන්න කියලා පණිවිඩ වෙනවා. මං ගිහලා හම්බුනාම අර මේක කරන්න මම සල්ලි අරන් දෙන්නම් කියලා කිව්වා. පස්සේ මං කල් කරා මේක ප්‍රයිවට් කරනවට වඩා ආණ්ඩුවේ මේවකින්ම කරන එක හොඳයි මේ සංස්කෘතික අමාත්‍යාංශයෙන්ම කියලා. ඊට පස්සේ අරවින්ද රණමීන මහත්මයා කිව්වේ මේ වැඩේ කරන එක ඒකට කරන්න බෑ. ඒ සංචිතය ටවර් ෆවුන්ඩේෂන් එක වල ටවර් ෆවුන්ඩේෂන් එක හරහා කරන්න. ටවර් ෆවුන්ඩේෂන් එකේ එතකොට හිටියේ රංජිත් ධර්මකීර්ති මහත්මයා. මේ ලක් මිලියන් 10ක් පාස් කරලා තිබුණා පළවෙනි මේකේ. ඊට පස්සේ වර්කින් කමිටි එකක් හැදුණා. වර්කින් කමිටි එකේ එච්.ඒ. පෙරේරා හිටියා, මම හිටියා, එතනින් ගියාම නාට්‍ය අනුමණ්ඩලයේ කණ්ඩායම හිටියා, රාජිත දිසානායකලා, අරේ මේ ඩග්ඩග් සිරිවර්ධන කට්ටියක් හිටියා. මේ ඔය වෙලාවේ රංජිත් ධර්මකීර්ති මහත්තයාද මේකෙන් කොටසක් අරගෙන අතන ගල්ගිත්‍රේ අර කලාපුරේ තියෙනවා කලාපුරේ. එතන වෙනම මේ බිල්ඩින්ග් එකක් හදන්න මේකෙන් කොටසක් අරගෙන ඕකට විරුද්ධව ඉතින් කතා කරන්නත් උනා. ඊට පස්සේ ඉතින් කොහොම තිබිලා ඕක දැන් අන්තිමට ඔඩිෂන් තියලා කණ්ඩායම තෝරගන්න තෝරගන්න දෙවැනි දවසේ ඔය මාදනි මල්වත්තලා හිටන් ආවට මතකයි මිහිරි සිරතිල කළා ඔය කට්ටිය. දෙවැනි දවසේ පණුවක් ආවම වැඩේ නවත්තන්න කියලා. මොකද කැබිනට් චේන්ජ් එකක් වෙලා මොන්ටිගෝපාලෝ මහත්තයකට ආවා. මේ ලක්ෂ්මණ ජයකුටි මහත්තයා ගියා අන්තිමට මේකට පහසු සල්ලි වලින් ටවර් එකට මේ පිකප් එකක් ගත්තා, පස් එකක් ගත්තා, අමාත්‍යාංශයටත් මොකද වාහනයක් කරගත්තා. ඉතුරු සල්ලි නාට්‍යකාරව උතුරු බෙදලා දුන්න නාට්‍ය පෙන්නන්න. මේක වැඩේ කැන්සල් වුණා. හැබැයි ගේමේක එහෙම වෙච්ච එක හොඳයි. ඔය පටන් ගත්තා නම් එහෙම ආණ්ඩු මාරු වෙනකොට ඕක නෙවෙන්නේ. වෙනස් වෙනවනේ ඒක. ඕක කොමාරි ටිකක් රටේ මේ ටිකක් මේ නාට්‍ය ක්ෂේත්‍රයේ ටිකක් ආන්දෝලනයකට ලුදුනා මේ කරන්න ගියේ වැඩේ. සමහර නාට්‍යකරු වෙනකොට පරක්කම් මේ වගේ සල්ලි මේ කරනවා මේ මේ අර මේ කියලා මේ එකට ඉරිව නාට්‍යකරුවන්ගේ විරෝධයකුත් තිබුණා කරනවට. පස්සේ මේ ඕක ડોક્ટર සසංක පෙරරා සසංකගේ මේ වයිෆ්නේ අනෝලි පෙරරා. අනෝරි පෙරලා නෙදර්ලන්තේ හිවොස් කියලා ආයතනයක් තියෙනවා. ඒකේ සංස්කෘතික ක්‍රියාකාරකම් වලට ආධාර දෙන ආයතනයක්. ඒ ආයතනයට ලිප රිපෝට් එක මගේ කන්සෙප්ට් එක දාලා දුන්නා. පස්සේ ඒගොල්ලෝ ආවා ඒගොල්ලන් මේ කණ්ඩායමක් ලංකාවට වෙලා යවබරන්ට කියලා මාව හම්බෙන්න ආවා. මේ TVT ඔෆිස් එක ගාවිත උඩ දින නාවල පාරේ තැනක එතෙන්ට ඇවිල්ලා මම හම්බුණා. මම කතා කරනකොට මම ඉච්චි පෙරටත් එන්න කියලා කිව්වා. කතා කරලා මම ඉතින් කිව්වා කරන්න යන විදිය. ටෙන්ට් එක ගැන කිව්වා. ඉතින් ගියාම මල්ටි එත්නික් තියටර් ගෲප් එකක් මේ ලංකාවේ තිබිච්ච ප්‍රශ්නයට විසඳුමක් හැටියට සංස්කෘතික මේ පූර්වාදර්ශයක් හැටියට මේ අඩු වැඩසටහනක් විදිහට මේක කරන්න ඕනේ කියලා. හරිද? ඒ කිව්වම එකේ ගුණ හිතකල්ලෝ ටිකව රිපෝට් එකක් ලියන්න කියලා. ප්‍රොපෝසල් එකක් ලියලා දෙන්න කියලා. ප්‍රොපෝසල් එක ලියාගන්න බැරුව මාසයක් දෙකක් ගත වුණා. ඊට පස්සේ ඒගොල්ලොම ඔය එල්ල ෆෝමැට් එකක් දෙලා මම කරලා අපෙන් විස්තර ඔක්කොම අහලා ඒගොල්ලොම රිපෝට් එක හදලා ආදන විදිය කොම් පෙන්නලා දීලා යුරෝ ලක්ෂ දෙකක් පාස් වුණා. ඒකේ ඒ 2004 පතේතනින් තමා වැඩ පටන් ගත්තේ. නමුත් ඒක මදි නාට්‍ය කණ්ඩායම පවත්වන්නයි වැඩමුළු නාට්‍ය නිර්මාණ කණ්ඩායම ඒක මදි. ඊට පස්සේ USA එකෙන් හම්බුනේ මේ තියටර් එක මොබයිල් තියටර් එක හදන්න USA එකෙන් හම්බුණා සල්ලි. ලක්ෂ 40ක් හම්බුණා මේකනුත් GIC එකනුත්. ඊට පස්සේ එතනින් තමා වැඩ පටන් ගත්තේ නාට්‍ය මේවා කරගෙන. ඉතින්සෙලම මේ මොබයිල් තියටර් එක මේ CCB එක මේ ඉන් කයින් සපෝට් එකක් හැටියට මැටීරියල් සපෝට් එකක් හැටියට තමයි USA එකේ දුන්නේ. මේ තියටර් එක CCB එක තියෙන CCB එකට ඒලා මේ උදුල බණ්ඩාර උතුදාම මේක ඩිසයින් කරේ.
කළහ කළා. එතන්ට සල්ලි ගෙවලා අපිට බඩු නොක්කොම් බඩු අරගෙන දුන්නා. තේට ලයිට්ද සවුන්්ද සේනම. එම තමයි වැඩේ පට ඔයි වැඩි නතර වෙන නේද යම් කාලෙක. ඔහු එහෙම වෙන සල්ලි ප්‍රශ්නය ඇතිෙනවා. අපි දෙදස් දාසය වෙනකොට දෙදත් පය පටන ගත්තක දෙදත් දාසය වෙනකොට නගර ගන්නාවකට ගින් තිබුණ ප්‍රදේශ ගන්නාවකට එගල්ලා මේ එක තැනක කෝමහරි සමර්තයන්ගන මාස තුනක් කිදරදෙන නත වෙලා ඉස්කෝල වලට කියල නාට්‍ය පෙන්න්නවා වැඩමුළු කරන ගුරුවරුන්ට නාට්‍ය කරනවා දැන් එහෙම කරලා මේ දැන් මේ සිංහල දෙමළ මේ ශිල්පීන් එකට එකුතු වෙලා වැඩ කරන එක දකින එක මේ දකින එක සහ මේ නාට්‍ය සිංහලෙන් කරපුරට දෙමළනුත් කරලා එකම තියටර එකකට ස්පේස් එකකට මේ හැම වර්ග ජනවර්ගයක්ම එකතු කරන එක. ඒ දැකර දැන් අපිම දෙමළ ප්‍රේක්ෂකයෝ බලනකොට දෙමළ නාට්‍යයක් ඒක සිංහලා ඇඩ් කරනවා දකිනකොට ඒ ඇක්සන්ට ඒ තියෙන කතා කරන විලාසය රඟපෑම් විලාසය දැන්නකොට අර සිංහලය කෙනෙක් ඇඩ් කරන්නේ අපේ නාට්‍ය කියන එක ඇතුළට ලොකු හොඳ මේ සංඥාවක් දෙනවා තරණයංගම සංඥාවක් කරනවානේ ඒක. ඉතින් ඒක ලොකු ඉම්පැක්ට් එකක් ඇති කරපු වැඩ පිළිවෙලක්. ඒක දිගටම ගියා. දැන් එච්චේ 2009 නැති වුණා. නැති වෙනවා. එකක් තියෙන්නේ මෙහෙමයි. දැන් අපි මම සම්පූර්ණයෙන් ඒ කියන්නේ මේ TVT එකේ මම මෙතන ඩිරෙක්ටර් වෙලා හිටියේ. මාදකට ලක්ෂ 3-4ක් මෙතනින් හම්බ වෙනවා. ඒ දත කොමර්ෂල් ප්‍රොඩක්ෂන් තමයි කරන්නේ. මේ මිනිහර මේක ආවේ මේක හීනයක් මගේ. මේ වැඩේ ආවම මේක බාර අරගෙන මම මේ කියන්නේ 2005 ඉඳන් 2022 වෙනකන් අපි දිගටම පවත්වාගෙන ගියානේ. ඔව්. දැන් මට ඕන කරලා තිබුණේ දැන් මෙහෙම එකක් තියෙනවා. දැන් අපි මේ විකල්ප වැඩක් කරන්නේ. නේ? එතකොට විකල්පය කියන එක හැම වෙලාවෙම හොඳ වෙන්නේ නැහනේ. විකල්පය කියන එක තෝරන්න. අපි මුලින් පවතින දැන් අපේ රටේ ඒ කාලේ තිබුණා ඔය නාඩගම් එතනින් ගියාම මේ කෝලම් වගේ නාට්‍ය තියෙන කාලේ බටහිර එතන පාසි නාට්‍ය කණ්ඩායම ලංකාවට ඇවිල්ලා නාට්‍ය පෙන්නනවා. මේ පවතින ජනනාට්‍ය සම්ප්‍රදායට විකල්පයක් විදිහට එස්ටැබ්ලිෂ් වෙන්නේ ටවර් එකක් මේ වුණාම මේ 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 ප්‍රොසිනියම් එක ඒක විකල්පයක්. ඔව් විකල්පයක්. ජපානයේ නෝනාට්‍ය සම්ප්‍රදාය පවතිනවා. ඔය මාලිගාවල් වල මිදු මිදුල් වල අරේ මේ නාට්‍ය පෙන්නනකොට මාකට් ප්ලේස් එකේ තමයි කපු කියදෙන්නේ. ඒක අරකට විකල්පයක්. නමුත් ඒක එස්ටැබ්ලිෂ් වෙනවා කමර්ෂල් මේ වැටිද. එතකොට මේ පවතින සම්මත මේවකේ කමර්ෂල් මේවකට ඒක විකල්පයක් විදිහට වීදි නාට්‍ය හැදෙනවා. ඕපන් තියටර් මිනිස්සු අතර. ඔව්. ඒක කිසියම් මේ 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 ජනතා ව්‍යාපාරයක් හැටියට දිනු කරන්න තිබිච්ච වැඩ පිළිලක් එක. නාට්‍ය කලාව ඔස්සේ එහෙම සංවිධානය තිබුණා නම් ඒවත් එක්ක එකතු වෙලා මේවා මේ මේ ගිහිල්ලා ජනතාවට මේ මේ තමන් ඉන්නේ කොතනද තමුන්ට මොනවද වෙන්නේ දේශපාලන මොකද්ද කියලා දැනුවත්කමක් කරන් දීලා ජනතාව මේ පවතින කියන්නේ මේ යන මේ වැරදි තැන්වලට ජනතාව එකතු වෙන එක. එහෙම නැත්නම් ඒවට යොමු වෙන ඒවා නවත්තලා ඒක අරමුණට ගේන්න තිබිච්ච ව්‍යාපාර ගොඩනගන්න තිබුණා. ඒ ව්‍යාපාරය කරේම ව්‍යාපාරය ලංකාවේ තිබුණේ නැහැ. තිබුණේ. දැන් ලංකාවේ ගොඩක් දේවිපේ එකත් කරේ අර ඉතින් විමුක්ති ගී වගේ ඒවා ගැට ගන්නවා. හරි. ඉතින් ඒවා වෙනස් වෙන්න ඕනේ. එහෙම තිබුණේ නැහැ. එතකොට දැන් මම මේක කරේ මේක ඇවිල්ලා බීජ බපුන්න යන්ත්‍රයක් මම ගඳුනේ එහෙමයි. දැන් හදට මේ රොකට් එක ගිහිල්ලා ගොඩ බං මේ මේ ගගනයානයක් ගිහිල්ලා තව එකක් බස්සනවා හදට. ඔව්. බස්සලා ඒකේ ගිහින් ගල් අහුලගෙන එනවා. මේක ගිහිල්ලා කළා ඒ වගේ ප්ලාන්ට් වෙලා එතන මොනවාරි හදෙනකොට එතන රජේ නිලධාරීන්
ජීයක ඉඳලා අධ්‍යාපන අධ්‍යක්ෂකක ඉඳලා එතන ගියාම එතන ඉන්න මේ ඔක්කොම එකතු කරන වැඩපිළිවෙළගෙන ඔය හැමතැනටම අපි ආමන්ත්‍රණය කරනවා ගම් වලට ගියාම නමුත් අපි එතනින් ගැලවිලා එනකොට එතන මොකුත් නැහැ. එතන ඉවරයි කාරියක්. පැත්තක් නැහැ. ගුරුවරු ටික විතරක් අවබෝධයක් අරගෙන අන්තයි ඉස්කෝලවලම වැඩ දෙයක් කරනවා. ඇත්තම කිව්වොත් අනුරාධපුරේට අපි යනකොට 2005 අනුරාධපුරයේ හිටපු ඔය මේ මොනවාද වන්නේ වේදිකාව කියන නාට්‍ය කණ්ඩායමක් හිටියා. ඒගොල්ලන්ටත් ඔය හොස් එකෙන් උදව් කරා. ඒගොල්ලෝ ඉඳන් කිව්වේ අවිල්ල වැඩක් නැහැ සෙනඟ නැහැ නාට්‍යවලට කියලා. හරි. නමුත් අපි ගිහිල්ලා එතන මෙතන මේක ප්ලාන් කරලා නාට්‍ය අපේ වෙන හතරක් තිබුණා. ඒ නාට්‍ය හතර තමයි දිගටම පෙන්වුවේ දවස් සුමාන දෙකක්. හවස 3 වෙනකොට සෙනඟ එකතු වෙනවා. පැක් වෙනවා. හැමදාම නාට්‍ය උත්සව දෙකක් කරා. ඊට පස්සේ තමයි අනුරාධපුරේ නාට්‍ය කරන්න වැඩිපුර ළමයි පෙළඹුණේ ඉස්කෝලවල. නාට්‍ය රංග කලාව අනුරාධපුරේ ඉස්ටැබ්ලිෂ් වුණේ ඊට පස්සේ තමයි. දැන් අද අරතන අර මේ දැන් එලිමාන් රංගපීඨයක් තියෙනවානේ. ඒකට මේ මොකද මේ සුරපුරේ කියලා. ඒකේ දැන් නාට්‍ය පෙන්වන්නට පුදුම සෙනඟක් එකතු වෙනවා. ඒ උත්තේජනය ඇති කරන්න පුළුවන් වුණා. දැන් ඔහෙම වැඩ පිළිවෙලක් තමයි යන්න ඕනේ. නමුත් මේක තනි වෙන්න බෑනේ. ඔව්. ඒක යනකොට ඒක තනි වෙන්න බෑ. ඒකත් එක්කලා වැඩ පිළිවෙලක් තියෙනවා. නමුත් එහෙම බාර ගන්නයි මේ රටේ හිටියේ නෑ. පළවෙනි කාර්යනේ. අපි කොහෙන් හරි සල්ලි හොයාගෙන මෙයාගෙනනේ මේක ගෙනියනවා විතරයි. හරිම ආශාදයක් විඳිනවා ඒ තින ඉන්න කාලේ. ඒල නාට්‍ය ටික බලලා අපි මේ පළාතේ ඉන්න නාට්‍යකරුවන්ටත් ඇවිල්ලා මේ නාට්‍ය පෙන්වන්නට කියනවා. හරිද? ඒගොල්ලොත් පෙන්වනවා. ඔක්කොම සතුටු වෙලා ආවට පස්සේ මොකුත් වෙන්නේ නැහැ. එතන ඒ ටික නෑ. මොකුත් වෙන්නේ නැහැ. අනිත් එක හැම වෙලාවෙම දැන් අපි ෆෝරම් ඩ්‍රාමා කරා මේ ඒ කියන්නේ මේ ව්‍යවහාරික නාට්‍ය ක්‍රමය ආධාරණ මේ අපි ශිල්පීන් හතර දෙනෙක් කල්කටා යවුවා. යවලාගල ආධාරණ එතන තිබිච්ච මේ ඔය මේ පුවතියට සෙන්ටර් එකේ මේ ඩීඔපිගේ තියටර් ඔෆ් ද ඔප්‍රෙස්ඩ් සෙන්ටර් එකක් තියෙනවා. ඒ ජන සංස්කෘති කියලා කල්කටාවල එතනට ඇවිල්ලා ට්‍රේන් කරා හතර දෙනෙක් එකම මේ අපි ඒ ෆෝරම් තියටර් පවක් කරා. ඇප්ලයිඩ් තියටර් වල ඒ කියන්නේ නාට්‍ය කලාවේ තියෙනවනේ ක්‍රම දෙකක්. එකක් පර්ෆෝමන්ස් තියටර් අනිත් එක ඇප්ලයිඩ් තියටර්. පර්ෆෝමන්ස් තියටර් කියන්නේ නාට්‍ය කලාව නාට්‍ය වේදිකාවේ පෙන්නනවා සල්ලි අය කරලා මොන විප්ලව ගැන කතා කරත් මොනවා කතා කරත් එදෙනදී ප්‍රේක්ෂකයෝයි මේ රංගනය අතර සම්බන්ධයක් නැහැ. නළුවෝ අතර සම්බන්ධයක් නැහැ. ඒ නාට්‍ය බලලා ප්‍රේක්ෂකයෝ මොනාකල්පේ තියාගෙන හරි කොයිනා වෙලා විනෝද වෙලා හරි ගුණවත් තියාගෙන එළියට යනවා. සංවාදයක් නැහැ. නමුත් අපි අරතන ඇප්ලයිඩ් තියටර් වල සංවාදයක් හැදෙනවා. ඇප්ලයිඩ් තියටර් ක්‍රමයක් තමයි වීදි නාට්‍ය කියන්නේ. ඒ වගේම සංවාද මේ කියන්නේ ෆෝරම් තියටර් කියන්නේ සංවාද මණ්ඩප රංගය කියන්නේත් ඒ වගේ. දැන් ඔගස්ට් බෝල්ල ඔක හැදුවේ අපි මේ ජනතා ප්‍රශ්නයක් රඟ දක්වලා ඒ ප්‍රශ්නේ නිත ඇති වෙන ඛේදාන්තය වෙනස් කරන්නේ කොහොමද කියලා ප්‍රේක්ෂකයෙක් කතා කරන සංවාදයක් ඇති කරන කතා කරලා මතයක් ඇති කරන එක එතනින් ක්‍රියාකාරී වැඩපිළිවෙලට යන එක. නමුත් අපි ෆෝරම් තියට කරාට ක්‍රියාපාරී වැඩපිළිවෙලට යන කිසිම සංවිධානයක් හැදෙන්නේ නැහැ. අපි නිකන් ෆෝරම් තියට කරනවා විතරයි. වැඩක් නැහැ. ප්‍රතිඵලයක් නැහැ. ඒවා ඉගෙන ගන්නවා. ඒක ලොකු ඉතිහාසයක් තියෙනවා. ඒක පස්සේ ඒක තමයි මොකද ඒ කාලෙත් එක්ක අපිට කතා කරන්න ඒ ටික මේ ප්‍රමාණවත් මදි. ඔබතුමාගේ මේ ටෙලි නාට්‍ය සහ මේ චිත්‍රපට සම්බන්ධව කෙටියෙන් කියන්නක අපේ කාලෙත් එක්ක බේරගන්න ප්‍රශ්නයක් තියෙන නිසා. මේ ව්‍යවහාරික නාට්‍ය විශේෂයෙන් අර මං කියව පර්ෆෝමන්ස් තියටර් වලට වැඩිය මේ ජනතාව අතර මේ විකල්පයකට යන නාට්‍ය කණ්ඩායම හරිම වැදගත්. සමහරු කියනවා මේ සාමාන්‍ය මිනිසුන්ට පෙන්වන්නේ කොහොම වෙන පෙන්වුවත් කමක් නැහැ කියලා. නමුත් ඒක වැරදි. අපි යන්න ඕනේ සන්නද්ධ වෙලා දැනුමින්. අපි ප්‍රශ්නෙට උත්තර හොයාගෙන යන නළු නිලි කණ්ඩායමක් නම්
ඒ කණ්ඩායමේ ප්‍රශ්න ගැන දැනගත්තොත් උත්තර හොයන්නත් ඕනේ, ව්‍යාපාරෙත් සම්බන්ධ වෙලා වැඩ කරගෙන යන්නත් ඕනේ, එහාට එක ගෙනියන්න ඕනේ, ඒවට දායක වෙන්න ඕනේ, ඒවා මොනිටරින් කරන්න ඕනේ, ඒව කරන්න ඕනේ. එතකොට අපි ෆෝරම් තියටරේ ඇප්ලයිඩ් තියටර වලට කොහෙන් හරි ෆන්ඩ් එකක් හොයාගෙන අපි ගිහිල්ලා පොරුවට ෆෝරම් තියටර කරලා අර සල්ලි ටික එකතු කරගෙන ජීවත් වෙනවා නම් ඒක නෙමෙයි වැඩේ. අපි ඒක හැමදාම ඒකේ දෙන්න ඕනේ. එහෙම නැත්නම් නිකන් ඉන්න ඕනේ. හරි. දැන් නාට්‍ය කණ්ඩායම එහෙම වෙන්න ඕනේ. දැන් අපේ නාට්‍ය කණ්ඩායම හුරු වෙලා තියෙන්නේ ඇවිල්ලා මේ තියෙන මේ මෙතඩ් පාවිච්චි කරලා සල්ලි හොයාගන්න විතරයි. ජීවිතේ ගැට ගහගන්න විතරයි. එහෙම වැඩක් නැහැ. ඉතින් ඒක එහෙම වෙනකොට ජනකරදී. හරිද? ඊට පස්සේ මේව පඩිගිවල කරන්න පුළුවන් දේවල් නෙමෙයි. ෂෙයරින් තියෙන්නේ ඒක ඇතුළේ ඇති වෙන්න ඕනේ ෂෙයා කරගන්න එකයි අවංකභාවයයි. ඒක නැති වෙනකොට ඕනෑම මේකක් අරගෙන මේකේ ලිමිට් එකක් එනවා. එතන ඉදන් නතර කරන්න හරියට යන්න බෑ. ප්‍රවත්මත් නැහැ. ඒ නතර කරන එක තමයි මේ ජනගත උනේ. නමුත් මේකේ අද පූර්වාදර්ශයක් තියෙනවා. මේකේ උදාහරණ තියෙනවා. මේ රිසර්ච් එකක් කරලා මේ අද පොතක්. මේවේ දෙකියෝනෝ නම් මේකේ ගොඩක් දේවල් තියෙනවා. නාට්‍ය කලාව, ඒ කියන්නේ ටෙලි නාට්‍ය කලාව සහ චිත්‍රපටි ගැන ඔබතුමාගේ. ටෙලි නාට්‍ය අතරම 2005 පස්සේ කරේ නෑ මම නතර කරලා ගියේ. ඔව්, චිත්‍රපටි දෙක සම්බන්ධ විශේෂයෙන් සිරිමැදුර වගේ චිත්‍රපටියක් කොහොමද ඒකේ මේ අර මුලින් මාසාව ඇතුලේ චිත්‍රපටි කරන්නද? ඔව්. ඔව්, අතරම ඔය කෙටි චිත්‍රපටිය මම මුලින්ම කරේ පළවෙනියා සාන්තිමය. පළවෙනියා සාන්තිමය. ඔව්. පළවෙනියා කෙටි චිත්‍රපටයක් කරේ. ඒකට උදව් කරේ මේ ඔය ක්‍රිස්තියානි කම්කරුව සහෝදරත්. ඒක සල්ලි හොයලා දුන්නෙත් ඒක. මම කරේ නත්තල් දවසේ මේ දැන් මේ යේසුස් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දැන් මේ උපදින්නේ රෑ 12ට කියලා පූජාව තියෙන එතනනේ. රෑ 12ට රෑ 12 පූජාව දක්වා රටේ සිද්ධ වෙන මේ නත්තල් දවසේ සිද්ධ වෙන දේවල් පෙනෙන දේවල් කවුදෝ මිනිස්සෙක් දකිනවා. දැකලා ඒ මිනිස්සයා රෑ 12 පූජා පිට යනවා. යාම එතන වෙන මේ සමාජයේ වෙන මිත්‍යාව බොරුව ඒකට විරුද්ධව ඉඳන් අඩක් නගන පල්ලිය ඇතුලේ. ඒ මිනිස්සට අන්තිම සිද්ධ වෙන දේ සත්‍ය කියන එක තමයි මේව කරගත්තේ. ඒ වගේ මේ මෙන්න මිනිස්ස ෆිගර් එකක් යනවා එමෙතනම. ඒක තමයි අරගත්තේ. ඉතින් දැන් මේ ඒකට OCI සම්මානෙත් හම්බුණා. ඒ ඔය මං කරේ 1980. ඊට පස්සේ කොහම හරි ඉන්නකොට ඕකෙන් පස්සේ තමයි මම අර ඔක්කොම මේ 80 වැඩවර්ධනය අර මේ ඕව වෙලා ඔය මට්ටණයන් අර මේ ඇති වෙන කාලේ වෙනකොට ධම්මජාගර මහත්මයා ගිහලා හිටියා රූපවාහිනියට. ඉතින් මටත් කතා කරා. මමත් ගියා රූපවාහිනිය ගිහලා තමයි ඔය අසෝරාවේ දැන් ගියාම මේ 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 ඉතලම කරේ මේ ලායුරුදාසක් ඊට පස්සේ අසෝරාවේ කඩයිම වගේ ඒ කියන්නේ මේ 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 ඒකාංග ටෙලි නාට්‍ය සතර සයුරෙන් ඒ වගේ ඒවා කරා. කළ ඇතන තමයි අතරම රූපවාහිනිය ගියාට පස්සේ තමයි තම මට මගේ මම මගේ මේ අමත තවදුරටත් මේ තහවුරු වෙන්නේ මිනිස්සු අතර මේ ජනප්‍රිය වෙන්නේ අර මේ ඒ කාලේ තමයි සිරිමැදුර හදන්නේ. ඉතින් සිරිමැදුර බඳුළුගුණෝදන මහත්මයා මට මතකයි මම එතකොට හිටියේ කඩවත 9 කන්නේ. ඒ බඳුළුගුණෝදන මහත්මයා හැමදාම මේ පන්ති පවත්වන එක දේශපාලනික ක්ලාස් කරන්නේ ගම්පහ නුවර පන්ති අනේ යන ගමන් හැමදාම බැලම මට චිත්‍රපටියක් කරන්න කියලා පිටපතක් ලියන්න කියලා මට බල කරනවා. පස්සේ මම පිටපතක් ලියන ඇතන ටයිම් එකක් තිබුණේ නැහැ රූපවාහිනියේ ඉන්න කාලේ. ඊට පස්සේ යාම හොයලාගෙන දුන්නා ටයිම් එක නවත්තගෙන මගේ මේ පිටපත නමක් දාලා තිබුණේ නැහැ ඒකට. පස්සේ මම ඒක බැලුවාම ඒකේ දැන් තියෙන ඔය වලව්වක සිද්ධ වෙන කතාව වලව් සම්බන්ධ මට ලොකු අත්දැකීම් තියෙනවා. මම අතර වලව් පෙළ පැතිකින් ගාපු මේ ඉතින් ඒ අනුව මම ඒකේ අර සයිමන්ට එහෙම එකක් තිබුණ නැතුවද මන් දන්නේ. ඒ තිබුණ මේ
වලවි ළමාතැනී සහ වැඩකාරී එකම විදිහට අර අපඝාත වෙච්ච යාමියගේ සහෝදරයට ඇප්‍රෝච් කරනවා. සමීප වෙන්න වර්ගලයක් ඒ දෙන්න අතරේ තියෙනවා. ඒක දෙන්නගේ දෙවිදියක් නෙන්නේ. ඔව්. විනීත විදිහට තියෙන මේවාකේ එකේ එකෙන් එන එකක් තියෙනවා. ඔව්. මහේසාක්‍ය මේවාකේ එක බලුවේ තියෙන එක තියාගෙන අතෙන්ට යනවා. ඔව්. අරේ ඕපන්ඩ් යනවා. යනවා. ඔය දෙක හරි කන්ට්‍රාස්ට් එකක් තියෙනවනේ. ඒක වෙන්න ඕනේ කියලා මට හිතෙනවා. මම ඒ විදිහට ස්ක්‍රිප්ට් එක වෙනස් කරා. එම තමයි කරේ කරලා සංගීතය කියන එක සංගීතයෙන් තවත් අවස්ථාවල උද්දීපනය වෙන්න මම සංගීතය භාවිතා කරා. ඒකේමදාස හරියටම කරා. ඒකින්ද ඒක ඒ කාලේ මුද ජනප්‍රිය චිත්‍රපටය කතාබහට සම්මානත් හම්බුණා. ඊට පස්සේ අයෝම කරේ. ඒ අයෝම කරේ 1992. අයෝම කරේ අයෝම කරාට පස්සේ දැන් ගිය අවුරුද්ද තමයි නැවත චිත්‍රපටයක් කරේ. ගිය අවුරුද්ද දෙසැම්බර් මාසේ ගිය අවුරුද්ද කියන්නේ 2023 දෙසැම්බර් මාසේ. ඒ ලොකු කාල පරාසයක් එක්ක තමයි වැඩ කරන්නේ. මේ මොහොත වෙනකොට මොකද්ද ඔබතුමාගේ මේ සමාජය ගැන කියවීම සහ කෙටි කියවීම කොහොමද කියලා? ඇත්තම කිව්වොත් කලාව සහ ඔක්කොමත් එක්කම කෙටියෙන් මට පොඩ්ඩක් හඳුන්වන්න ඔගේ එතන ඉවර කරමු අපි මේ කතාව. නැදම එකක් පළවෙනි එක තමයි මේ දැන් වෙහෙසයි ඇත්තට අවුරුදු 18ක්ම මා ස්ට්‍රීට් මාර්ගයේ ටෙලිග්‍රාෆක් නවත්තලා මම හිටියේ ජනකල්ලි එක්ක. ඒක ගොඩාක් මහන්සි වුණා ඒක. මේ ප්‍රතිපලක් තියෙනව නැත්තේ නෑ මම ඉතින් ඒක කරපු මේ කියන්නේ මේ අත්‍යවශ්‍ය රට අවශ්‍ය අමුතු දේවල් අලුත් දේවල් ඉන්ට්‍රොඩියුස් කරලා එහෙම කරලා මගේ කියන්නේ කලා ජීවිතය ගත්තාම මම ඒ තෘප්තිපත් මේක මම ඉන්නවා. වැඩ කරා කිසියම් දෙයක් කරා කියන මේක. නමුත් මේක කිසියම් සන්තාපයක් තියෙන්නේ මේ කොච්චර දුරට රට ඒක සමාජයේ බාරගත්තද කියන්නේ මේ අරුගානේ සංස්කෘතික දෙපාර්තමේන්තු සංස්කෘතික අමාත්‍යාංශවත් මේක මේ වැඩ පිළිරක් හැටියට එහෙම රෙකග්නයිස් නොකරපු එක එමෙකක් තියෙනවා සමාජයේ මේ කියන්නේ මේ තියෙන ඒ කියන්නේ මේකෙත් ඇරෙනවා මේක නිකන් පොඩි පැරඩයිස් එකක් ඒක රටේ තියෙන සමාජයේ ඔක්කොම වියවුල් අරම සීරම මහා අගාධයකින් යන රටක පොඩි ക്ഷേම භූමියක් හදලා ඒක අරගෙන යනවා වගේ දෙයක් තමයි වෙලා තියෙන්නේ කියන එක ඒකෙන් මේක ඇතුළට ඇවිල්ලා හැකලා බලපෑම් අරම වෙන මෙතනින් එහාට ගිය බලපෑම් වෙන්නේ නැහැ ප්‍රමාණවත් නැහැ ඒක බාරගත්තේ නැහැ රට ඒකයි තියෙන්නේ